මේනට ලෝකයේ ගොඩක්ම ප්‍රසිද්ධ සෝෂල් මීඩියා එකක් තමයි මේ WhatsApp කියලා කියන්නේ. අද වෙනකොට හැමෝගේම ෆෝන් එකක WhatsApp කියන ඇප් එක දාග ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙච්චර ප්‍රසිද්ධ වුණු WhatsApp එක ඔයාගේ PC එකකට දාගන්න පුළුවන්ද? මේක ගැන තමයි අද වීඩියෝ එක කතා කරන්නේ. ඔයා ගොඩක් වෙලාවට ඔයාගේ PC එකෙන් වැඩ කරනවා වෙන්න පුළුවන්. එතකොට මේ PC එකෙන් ඔයා වැඩ කරද්දී ඔයාට WhatsApp එකට යන්න ඕන වුණොත් ඔයාට ෆෝන් එකම ගන්න වෙනවා. මේකට සොලියුෂන් එකක් විදිහට ඔයාගේ PC එකටම WhatsApp දාගෙන PC එකෙන්ම වැඩ කරගන්න පුළුවන් විදිහට හදාගන්න විදිය තමයි මේ වීඩියෝ මම ඔයාලට කියලා දෙන්නේ. ඒ වගේම මම මේකෙදි ක්‍රම දෙකකින් ඔයාලට PC එකට WhatsApp දාගන්න හැටි කියලා දෙනවා. ඉතින් එක ක්‍රමයක් තමයි WhatsApp කියලා desktop app එකක් තියෙනවා. මේ app එක ඔයාගේ PC එකට install කරගෙන ඒකෙන් WhatsApp හරියටම ඔයාගේ PC එකෙන් use කරගන්න කොහොමද කියන එක. ඒ වගේම තව ක්‍රමයක් තියෙනවා WhatsApp ලගේ වෙබ්සයිට් එකකින් ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාගේ PC එකට app එකක් දාගන්න නැතුව ඉන්ටර්නෙට් browser එකකින් විතරක් WhatsApp පාවිච්චි කරන විදිහට හදාගන්න. මේ ක්‍රම දෙක ගැනම මම මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ගොඩක් වෙලාවට ඔයාගේ PC එකට WhatsApp දාගන්න ඕන නම් ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ BlueStack වගේ Android emulator එකක් පාවිච්චි කරලා WhatsApp mobile එක ඔයාගේ PC එකට දාගන්න එක. මේක එච්චර සාර්ථක ක්‍රමයක් නෙවෙයි. මොකද ගොඩක් කට්ටිය පාවිච්චි කරන PCs තියෙන්නේ 2GB 4GB ඔය වගේ. BlueStacks මේ වගේ PC වලට දැම්මම ලග් වෙන්න ගන්නවා. නිසා මේ ක්‍රමය එච්චර සාර්ථක නැහැ. ෆෝන් එක නැතිම කෙනෙක්ට නම් මේ ක්‍රමය භාවිත කරන්න පුළුවන්. ඒත් ඔයා ෆෝන් එක WhatsApp එකේ තියෙනවා නම් ෆෝන් එකේ තියෙන WhatsApp එකම ඔයාගේ PC එකට ගන්න හැටි තමයි මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. ඒතකොට ඔයාලට ෆෝන් එකෙන් ඔයාලට කාගෙත් එක්ක හරි chat කරන්න ඕන නම් ෆෝන් එකෙන් chat කරන්න නැතුව ඔයාගේ PC එකෙන්ම මේක කරගන්න පුළුවන්. හරි. වීඩියෝ ටැනල් එක මතක් කරනවා. ඔයා තාම මගේ YouTube channel subscribe කරලා නැත්නම් දැම්මම බලලා තියෙන රතු පාට subscribe button එක click කරන්න. මේ වගේ තාක්ෂණ වීඩියෝස් ඉදිරියටත් මේ YouTube channel එකෙන් ගේනවා. ඒවත් ඔයාලට බලන්න ඕන අනිවාර්යයෙන්ම මේ YouTube channel subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මගේ FB page එකේ තියෙන අනිවාර්යයෙන්ම page එකට like එකක් දාන්න. description එකේ link එක තියෙනවා. ඒ වගේම ඔයාලට මගේ channel එකේ about වලට ගියොත් බලාගන්න පුළුවන්. මේ page එකේ උත් ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. මම මේ page එකට දානවා ගොඩක් වීඩියෝස්. මේවත් බලන්න අනිවාර්යයෙන්ම මගේ page එකට like කරලා follow කරලා තියාගන්න. ඒකම වීඩියෝ like කරන්න වීඩියෝ එකේදී මොකක් හරි ගැටලුවක් පාඩ තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment කරන්නත් අමතක කරන්න එපා. හරියනම් අපි වැඩි කතා නැතුව දැන් වීඩියෝ එකට යමු. මම ඔයාලට මුලින්ම කියලා දෙනවා ඔයාගේ PC එකට WhatsApp app එකක් විදිහට දාලා පාවිච්චි කරගන්න හැටි. ඔයා මුලින්ම ඔයාගේ PC එකට එන්න. right. මම දැන් මගේ desktop එකට ආවා. ඔයාගේ internet browser එක open කරගන්න. right. මේ වගේ මම මගේ internet browser එක open කරගත්තා. මෙතන type කරන්න WhatsApp desktop download කියලා. WhatsApp desktop download කියලා මෙන්න මේ විදිහට type කරලා search කරගන්න. ඊට මෙන්න මෙතන උඩින් වෙන site එකට යන්න. ඒ කියන්නේ www.whatsapp.com/download කියන තැනට. මෙන්න මේකට ඔයා click කරගන්න. මේකට click කරලා ඊට මේ විදිහට WhatsApp ලගේ official website එකේ interface එකට බලන්න පුළුවන්. මේක මෙහා පැත්තේ fonts කියලා දෙනවා. මේ fonts කියන එක ඔයාලට ඔයාගේ Android phone එකට මෙතනින් download කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ iPhone එකට මෙතනින් download කරගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ මෙහා පැත්තට ආවට පස්සේ ඔයාගේ PC එකට download කරන interface එක බලන්න පුළුවන්. මෙතන තියෙන download for Windows කියලා. ඒත් මෙතන වරහන් ඇතුලේ තියෙනවා 64 bit කියලා. ඒ කියන්නේ ඔයාගේ 64 bit processor ගන්න තියෙන්නේ ඒ PC එකට විතරයි මේක support කරන්න කියලා. ඔයාගේ PC එක 32 bit නම් මෙන්න මෙතන මේ පොඩි link එකක් තියෙනවා. මේ link එකට click කරගත්තොත් ඔයාලට ලේසියෙන්ම download කරන්න පුළුවන්. ඔයාගේ PC එක 32 bit ද 64 bit ද කියලා දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ PC එකේ properties වලට යන්න. ඉතින් මේ විදිහට ඔයාගේ PC එකේ file manager යන්න. මේ විදිහට file manager ගියාට පස්සේ මෙතන space තියෙන තැන right click කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන properties කියලා බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාගේ PC එකේ තියෙන properties ටික ඔක්කොම බලා ගන්න පුළුවන්. මේකේ මෙන්න මෙතන තියෙනවා system type කියලා. මෙන්න මේ option එකේදී මෙතන බලා ගන්න පුළුවන් මගේ නම් තියෙන්නේ 64 bit operating system 64 base processor කියලා. ඔයාගේ සමහර විට තියෙනවා මෙතන 32 bit operating system 64 base processor කියලා. එයාගම තියෙන්න පුළුවන් 32 bit operating system 32 base processor කියලා. මේකේ මෙතනින් 32 කියලා දෙනවා නම් ඔයාගේ PC එකේ Windows එකේ 32 bit. ඒතකොට ඔයාගේ PC එකට මෙන්න මෙතනින් ගිහලා download කරාතර කිසිම වැඩක් වෙන්නේ නැහැ. ඔයාගේ PC එකේ තන 32 bit කියලා දෙනවා නම් මෙන්න මේකට click කරලා download කරගන්න. හරි ඉතින් මගේ PC එක 64 bit නිසා මම මෙතන මේ බටන් එකට click කරගන්නවා. ඒතරට ලේසියෙන් මෙතනින් බලන්න පුළුවන් download දෙනවා. මම දැනට ඒක cancel කරගන්න. මම මේක download කරගෙන තියෙන ඒ නිසා. right. right. ඊට පස්සේ ඔයා මේක download කරගත්තාට පස්සේ මේ විදිහට WhatsApp setup එක download වෙයි. මේකට ඔයාගේ downloads එකට ගියොත් හොයාගන්න පුළුවන් ලේසියෙන්ම. මේක MB 124ක් වගේ ගානක් වෙනවා. හරි. ඔයා මේක install කරන්න ඔයාලට පුළුවන් මෙතන double click කරගන්න මේ setup එකට. මේ WhatsApp setup එකේ විශේෂතාවයක් වෙන්නේ
ඔයා වෙන software එකක් install කරනවා නම් ඒකෙදී agreements දීලා locations දීලා මෙච්චර දෙයක් කරන්න ඕන. ඒත් මේ WhatsApp එකේ එහෙම නැහැ. අඩුම තරමේ ඔයගෙන් permission එකක්වත් ඉල්ලන්නේ නැහැ. ඔයා මේ WhatsApp එක run කරපු ගමන් කෙලින්ම මේක automate install වෙනවා. ඒක නිසා ඔයාලට කිසිම කරදරයක් නැතුව මේක install කරන්න පුළුවන්. හරි ඉතින් මම මේ විදිහට මේකට double click කරගන්නවා. මේක open වෙන්න පොඩි වෙලාවක් යනවා. හරි මේ විදිහට තමයි මේකේ installation interface එක පෙන්වන්නේ. මේක පොඩ්ඩක් කියලා මේ විදිහට තිබ්බාම විනාඩි 5ක් වගේ ඇතුළත මේක install වෙනවා. මේක ගොඩක් වෙලා නිසා මම මේ වීඩියෝ එක ස්කිප් කරලා ගන්නවා. ඔයාලට මේකේ install වෙන bar එකක්වත් මොකක්වත් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒත් මේකේ install process එක කොච්චරද කියලා මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන green වෙලා තියෙන install වෙලා තියෙන ප්‍රමාණය. ඉතින් ඔයාලට ලේසියෙන් බලා ගන්න පුළුවන්. හරි WhatsApp එක මුලින්ම install කරාට පස්සේ ඒක ඔටෝම බලන පාරට start up වෙනවා. මේ විදිහට මුලින්ම පාවිච්චි කරගෙන නම් මෙන්න මේ වගේ මෙනු එකක් තමයි ඔයාලට පෙන්වන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන QR code එක ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයා මේ විදිහට ඔයාගේ phone එකට එන්න. ඊට පස්සේ ඔයාගේ phone එකේ WhatsApp එකට එන්න. මම මේ විදිහට මගේ WhatsApp එකට ආවා. ඊට පස්සේ ඔයාලට මෙතන උඩින් බලා ගන්න පුළුවන් dot තුනක් තියෙනවා පොඩියට. මෙන්න මේ dot තුන උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ විදිහට options ටිකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා new group, new broadcast, WhatsApp web, start messages and settings කියලා. මෙතන WhatsApp web කියන රිල්ල තමයි ඔයාගේ PC එකට WhatsApp එක connect කරගන්න ඕන. ඉතින් මම මේ විදිහට WhatsApp web කියන එකට click කරගන්නවා. ඊට පස්සේ මෙතන link device කියලා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ PC එක ඔයාගේ phone එකේ WhatsApp එකට link කරගන්න කියලා තමයි මෙතන කියන්නේ. මෙතන ඔයා link device කියන එකට click කරගන්න. right මම මේ විදිහට link device කියන උඩ click කරගන්නවා. ඊට මේ විදිහට වගේ QR එක open වෙනවා. QR scanner එක open වෙනවා. මේක වගේ lap එකේ QR එක ළඟට ගෙනියන්න. මම මේ විදිහට මගේ QR එකට aim කරනවා. හරි aim කරපු ගමන්ම ඔයාගේ phone එකෙන් මේක අයින් කරලා මෙතන පෙන්නනවා Windows active කියලා. එහෙනම් මගේ PC එක දැන් active කියලා. හරියට දැන් බලන්න බලන්න ඔයාගේ PC එකේ මෙන්න මේ විදිහට ඔයාගේ phone එකේ තිබු WhatsApp එකම ඇවිල්ලා තියෙනවා. මෙතන ඔයාට ඕන කෙනෙක් එක්ක chat කරන්නත් පුළුවන් phone එකේ කරන හැම එකම කරගන්න පුළුවන්. මේ හැපැත්තේ ඔයාගේ contacts ටික පෙන්නනවා. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ contact එකට click කරාට පස්සේ මේ හැපැත්තෙන් පෙන්නනවා ඔයාට chat කරන්න තියෙන දැන්. මෙතන type කරලා ඔයාට පුළුවන් ලේසියෙන්ම chat කරගන්න. ඒ වගේම මේකදී emoji පහසුකම ඒවා ඔක්කොම දීලා තියෙනවා. ඉතින් මෙතන ඔයා phone එකෙන් emoji යවනවා වගේ මේ විදිහට emoji යවන්න පුළුවන් මේකෙන්. ඒ වගේම GIF ඒ වගේම sticker add කරගන්න මේ හැකියාවක් තියෙනවා මේකේ. මේ විදිහට sticker කියන එකට ඊට පස්සේ ඔයාට sticker add කරගන්නත් පුළුවන් මෙතන. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාගේ phone එකෙන් බලන විදිහට status බලන්න. ඒකට මෙතන උඩින්ම තියෙන මේ වගේ round එක icon එක. මෙන්න මේක උඩ ඔයා click කරගන්න. ඊට පස්සේ මෙහා පැත්තෙන් status දාලා තියෙන එකේ contacts ටික පෙන්නනවා. මේවට click කරලා ඔයාලට පුළුවන් එයාලගේ status ටික බලන්න. ඒ වගේම මෙතන plus කියලා icon එකක් තියෙනවා. ඔයා phone එකෙන් ඔයාගේ contact එකකින් new chat එකක් ආරම්භ කරනවා වගේ මෙතනට click කරලා ඒ විදිහටම කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ PC එකෙන් මේක log out කරගන්න ඕන නම් මෙන්න මෙතන log out කියන උඩ click කරොත් ඔයාලට ලේසියෙන්ම log out කරගන්නත් හැකියාව තියෙනවා. මේක තවත් විශේෂතාවයක් තමයි ඔයා සාමාන්‍යයෙන් WhatsApp එකෙන් PC එකෙන් ගිහලා ආයෙ මේක close කරගෙන ඊට පස්සේ ආපහු ඔයා මේ WhatsApp එක run කරද්දී ඔයාට ආයෙ QR scan කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ කියන්නේ කලින් අපි පළවෙනි පාරට QR එක scan කරපු නිසා මේක දිගටම ඒකෙන්ම තියෙනවා. ඒ නිසා අපි ආයෙ QR scan කරන්න ඕනේ නැහැ. කෙලින්ම net connect කරලා WhatsApp එකට යන්න විතරයි තියෙන්නේ. හරි. දැන් අපි කතා මම ඉස්සෙල්ලා කිව්වා වගේ WhatsApp කියන app එක වගේ PC එකට දාගන්නේ නැතුව ලේසියෙන්ම ඔයාලට කෙලින්ම WhatsApp එකට යන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඔය දැන් ආයෙත් වගේ PC එකට එන්න. ඊට පස්සේ මේ විදිහට internet browser එකට යන්න. දැන් මම මේ කලින් ආපු විදිහටම WhatsApp එකේ official website එකේ තමයි ඉන්නේ. මෙතන ඔයාලට උඩින් options ටික බලා ගන්න පුළුවන්. මේක මෙතන තියෙනවා WhatsApp web කියලා. මෙන්න මේකට ඔයා click කරගන්න ඕන. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඉස්සෙල්ලා අපි WhatsApp app එකෙන් ගියා වගේම QR එකක් පෙන්නනවා. ඒ තියෙන ටික ඒ විදිහටම පෙන්නනවා. ඒත් මෙතන වගේ internet browser එකෙන් තමයි යන්නේ. ඉස්සෙල්ලා වගේම ඔයාලට බලන්න මෙන්න මේ QR එක scan කරගන්න phone එකෙන්. ඊට පස්සේ app එකෙන් පාවිච්චි කරා වගේම හැම feature එකක් එක්කම ඔයාලට මේක ලේසියෙන්ම internet එක පාවිච්චි කරන්නත් හැකියාව තියෙනවා. ඒ විදිහට තමයි PC එකෙන් ඔයාගේ phone එකේ WhatsApp එක PC එකට connect කරගන්නේ.
තව කෙනෙක් ප්‍රශ්නයක් වෙන්න පුළුවන් දැන් එයාට ෆෝන් එකක් තිබ්බේ නැත්නම් WhatsApp යන්න ක්‍රමයක් නැහැ. ඒ විදිහට ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ලේසියෙන්ම ඔය විදිහට BlueStack වගේ Android emulator එකක් install කරගන්න. ඊට පස්සේ මෙන්න මේක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ mobile phone එකෙන් පාවිච්චි කරන WhatsApp එකම PC එකට දාගෙන පාවිච්චි කරගන්න. මේක මම recommend කරන්නේ ෆෝන් එක නැති අයට පමණයි. ෆෝන් එක තියෙනවා නම් ඔයාලට පුළුවන් ලේසියෙන් මෙතන ඉන්ටර්නෙට් එකෙන් ගිහිල්ලා WhatsApp site එකෙන් ගිහින් කෙලින්ම WhatsApp එකට log වෙන්න. ඒතර ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ. ලේසියෙන්ම මේ වැඩේ කරගන්න හැකියාව තියෙනවා. ඒක මම ඉස්සෙල්ලා ගෝ WhatsApp app එකේ එකපාරක් QR එක ස්කෑන් කරලා log වුණොත් ආයෙ දිගටම මේ විදිහට log වෙලාම තියෙනවා. මේකම මේ වෙබ්සයිට් එකටත් පොදුයි. ඔයා මේ වෙබ්සයිට් එකෙන් ගිහිල්ලත් මේකේ QR එක ස්කෑන් කරලා තිබ්බොත් ඔයා ඊළඟ පාර මේකට යද්දිත් ඒ account එකෙන්ම යනවා. ඒ කියන්නේ මේක sign out වෙන්නේ නෑ අය. හරි. ඒ විදිහට තමයි මේ වැඩේ කරගන්නේ. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ තේරෙන්නේ නැති කියලා ගොඩක් හොඳටම. ඒ වගේම මම මොනවද දැන් මේකෙන් ඉගෙන ගන්න ඇති මේ වීඩියෝ කට ප්‍රයෝජනවත් වෙන්න ඇති. වීඩියෝ ගන්න නම් අනිවාර්යයෙන් මේ වීඩියෝට like කරන්න. ඒ වගේම ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පහළ comment section එකේ comment කරන්න. මම අනිවාර්යයෙන්ම ඔයාගේ comment එකට reply එකක් දානවා. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යයෙන් මෙයාලට share කරන්න. මතක දුවපල්ලා තියෙන රතු කොට subscribe button එක click කරලා තියාගන්න. ඊට පැත්තේ තියෙන පොඩි bell icon එකටත් ඔයා click කරලා තියාගත්තොත් මම වීඩියෝ දාපුවම ඔයාලටම notification එක ගෙනන්න හැකියාව තියෙනවා. හරි ඉතින් තවත් මේ වගේම අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඔයාලට සුබ දවසක්.